ලොකුම බොරුව කියලා තියෙන අපේ අයියා. ඔව් ඔව්. ආ දැන් ඔය අපේ තියෙනවනේ, ඒක මම මේ ඊයේ පෙරේදත් මෙයාට කිව්වා. අපේ තියෙනවනේ ඔය මළුන්ගේ දවස කියලා දැන් මේ නොවැම්බර් මාසේ තමයි ඒක තිබුණේ. ඒකෙදි අපි සාමාන්‍යයෙන් මේ කනත්තට කියන්නේ කනත්තට ගිහිල්ලා තමයි අපි ඒක මේ පූජාව තියෙන්නේ. අපි කතෝලිකනේ, ඉතින් ඒ පූජාව තියෙන්නේ කනත්තේ. ඒ පළවෙනි පාර මං ඒ පූජාවට මට තේරෙන කාලේ යද්දි අපේ අයියා මට කිව්වා මෙහෙම වරුසන් අපි ප්‍රේ කරද්දි මෙහෙම මිනිකන්ද පැලිලා මැරිච්ච මිනිස්සු එළියට එනවා කියලා. ඉතින් ඌක මං බරට විශ්වාස කරන් පූජාවට ගියා. පූජාව ඉවරනකල්ම පැලුණා මොකුත් උන්නේ නෑ. මට අද වගේ මතකයි මේ අපේ අයියා වෙන විස්තරයක් කිව්වා ඉස්සරින්ද හවස කිව්වේ. පූජාවට යන මෙහෙමයි මේ පැලෙනවා මෙහෙම එළියට එනවා කියලා. එහෙම දෙයක් වුන්නේ නෑ. ඒක තමයි මං අහපු ලොකුම බොරුව. හරිම හිංසකයි නේ. මං විශ්වාස කරනවා ඒක. හරි අයියත් එක්ක හරි සුන්දර කාලයක් තියෙනවා. ආ, මරු මරු මරු. අයියා මතක් කරනවා අපේ සුධීර නෝනිස් ඉතාලියේ ඉන්නේ. එයත් ඉතාලියේ. නම් බලන්නකො නදීර නෝනිස් සුධීර නෝනිස්. සුධීර නෝනිස්. ඈ රයන් ඉවර කරලා තියෙන්නේ. හරි.